මේ දවස්වල නිතරම අහන්න ලැබෙන වචනයක් තමයි මේ IMF කියන්නේ. ඉතින් අද බලමු මොකද්ද මේ IMF කියන්නේ කියලා. IMF International Monetary Fund. එහෙමත් නැත්නම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල. මේකේ සමාජික රටවල් 190ක් ඉන්නවා. හෙඩ්ක්වාටර්ස් තියෙන්නේ ඇමරිකාවේ වොෂින්ටන් DC වල. එක්සිකියුටිව් බෝඩ් එකේ එක රටක් හෝ රටවල් කිහිපයක එකතුවක් නියෝජනය කරන ඩිරෙක්ටර්ස්ලා 24ක් ඉන්නවා. ස්ටාෆ් එක ආසන්න වශයෙන් රටවල් 150ක් නියෝජනය කරන 2700ක පිරිසක් ඉන්නවා. IMF එකේ කෝට එක ඩොලර් බිලියන 687ක පමණ වත්කමක් තියෙනවා. IMF එකෙන් නිතරම ණය ගන්න රටවල් අතර ආජන්ටිනාව, ඊජිප්තුව, යුක්‍රේනය, පාකිස්තානය ප්‍රධාන තැනක් ගන්නවා. IMF එකේ ප්‍රධාන අරමුණු තමයි පළවෙනි එක රටවල් අතර මූල්‍යමය සහයෝගීතාව වර්ධනය, ජාත්‍යන්තර වෙළඳාමේ ව්‍යාප්තිය සහ සමතුලිත වර්ධනයට පහසුකම් සැලසීම, මුදලේ හුවමාරු ස්ථාවරත්වය ප්‍රවර්ධනය කිරීම, බහුපාර්ශ්වීය ගෙවීමේ පද්ධතියක් ස්ථාපනය කිරීම, නැවත ගෙවුම් දුෂ්කරතා අත්විඳින සමාජිකයින්ට අවශ්‍ය සම්පත් ලබා දීම. දන්නවද? IMF සංකල්පය මුලින්ම කඩලයට ආවේ 1944 ජුලි මාසයේ ඇමරිකාවේ පවත්වපු එක්සත් ජාතීන්ගේ බ්‍රෙටන් වුඩ්ස් සමුළුවේදී. මෙම සමුළුවට සහභාගී වූ රටවල් 44ක් ජාත්‍යන්තර ආර්ථික සහයෝගිතාව සඳහා රාමුවක් ගොඩනැගීමට උත්සාහ කරා. අන්න ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි ජාත්‍යන්තර මූල්‍ය පද්ධතියේ ස්ථාවරත්වය සහතික කිරීම සඳහා IMF එක පිහිටුවේ. ජාත්‍යන්තර මූල්‍ය පද්ධතියේ ස්ථාවරත්වය පවත්වා ගැනීම සහ අර්බුද වළක්වා ගැනීම සඳහා සමාජික රටවල ප්‍රතිපත්ති, කලාපීය සහ ගෝලීය ආර්ථික මූල්‍ය වර්ධනයන් නිරීක්ෂණය සඳහා සර්වේලන්ස් නමින් විධිමත් පද්ධතියක් ස්ථාපනය කරලා ඒ හරහා අධීක්ෂණ කටයුතු කරනවා. මේ හරහා IMF සමාජික රටවලට උපදෙස් සපයන අතරම ආර්ථික ස්ථාවරත්වය පෝෂණය කිරීම, ආර්ථික සහ මූල්‍ය අර්බුදවලට ගොදුරු වීමේ අවදානම අවම කිරීම සහ ජීවන තත්ත්වය ඉහළ නැංවීම සඳහා සැලසුම් ප්‍රතිපත්ති ප්‍රවර්ධනය කරනවා. ඊළඟ ප්‍රශ්නය. IMF වල සල්ලි එන්නේ කොහෙන්ද? මූලික වශයෙන් කෝටා ගෙවීම සඳහා සහනදායී නොවන කොන්දේසි මත IMF ණය සඳහා සම්පත් සමාජික රටවල් විසින් සපයනු ලබනවා. දෙවන සහ තෙවන මුදල් ගලා යන මාර්ගයන් විදිහට බහුපාර්ශ්වික සහ ද්විපාර්ශ්වික ණය ගැනීම හඳුන්වන්න පුළුවන්. IMF වර්තමාන මුළු සම්පත් SDR බිලියන 973ක් පමණ වෙනවා. SDR බිලියන 707ක්. ඒ කියන්නේ US ඩොලර් ට්‍රිලියන 1ක් පමණ ණය දීමේ ධාරිතාවක් තියෙනවා. කෝටා ගෙවීම තමයි IMF එකේ ප්‍රධාන මූල්‍ය මූලාශ්‍රය. ඉතින් අදාළ සමාජික රට ලෝක ආර්ථිකයේ ඉන්න ස්ථානය අනුව තමයි මෙම කෝටා ප්‍රමාණය තීරණය වෙන්නේ. ණය දෙන්නේ කාටද? අර්බුද වලට ගොදුරු රටවලට ආර්ථික ස්ථාවරත්වය සහ වර්ධනය යථා තත්ත්වයට පත් කිරීම සඳහා ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම පහසු කර ගැනීමට තමයි IMF එකෙන් මූල්‍ය ආධාර ලබා දෙන්නේ. ඒ වගේම IMF එකේ ණය දීමේ ක්‍රමවේදය රටවලට වෙනස් වන අවශ්‍යතා සපුරාලීම සඳහා අඛණ්ඩව ප්‍රතිසංස්කරණය කරනු ලබනවා. මොනවද රටක ඇති වෙන්න පුළුවන් අර්බුද? අර්බුද ඇතිවීමට බලපාන සාධක දෙකක් තියෙනවා. අභ්‍යන්තර සාධක, අනිත් එක තමයි බාහිර සාධක. අභ්‍යන්තර සාධක වලට නුසුදුසු රාජ්‍ය මූල්‍ය සහ මුදල් ප්‍රතිලත්ති ඇතුළත් වෙනවා. විශාල රාජ්‍ය මූල්‍ය හිඟයන් සහ ඉහළ මට්ටමේ බාහිර හා රාජ්‍ය ණය නුසුදුසු මට්ටමකින් ස්ථාවර විනිමය අනුපාතයක් සහ දුර්වල මූල්‍ය පද්ධතියක්, දේශපාලන අස්ථාවරත්වය, එහෙම නැත්නම් දුර්වල ආයතන තමයි අභ්‍යන්තර සාධක වලට මූලික වෙන්නේ. බාහිර සාධක වලට ස්වභාවික විපත්වල ඉඳලා භාණ්ඩ මිලෙහි විශාල වෙනස් වීම් දක්වා සියලු දේ ඇතුළත් වෙනවා. විශේෂයෙන්ම අඩු ආදායම්ලාභී රටවල අර්බුද ඇතිවීමට මේවා තමයි පොදු හේතු. ඒ වගේම වැඩි වශයෙන්
ගෝලීකරණය වූ ආර්ථිකයක් තුළ වෙළඳපොළ හදිසි වෙනස් වීම මූල්‍ය අස්ථාවරත්වයට හේතු වෙන්න පුළුවන්. වෙනත් රටවල ආර්ථික අර්බුද සහ ප්‍රතිපත්තිවල බලපෑමෙන් හොඳ මූල්‍ය ස්ථාවරත්වයක් ඇති රටවල් පවා දැඩි ලෙස පීඩාවට පත් වෙන්න පුළුවන්. ලෝපුරා රටවල මූල්‍ය ස්ථාවරත්වයට බලපාපු හොඳම උදාහරණයක් තමයි COVID-19 වසංගතය. කොහොමද ණය ගැනීම රටකට උදව් වෙන්නේ? IMF ණය දීමේ අරමුණ තමයි ස්ථාවර ආර්ථිකයක් සහ තිරසාර වර්ධනයක් සඳහා ප්‍රතිස්ථාපනය කරන ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීමට රටවලට ඉඩක් ලබා දීම. මෙම ප්‍රතිපත්ති රටේ තත්ත්වය අනුව වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ආර්ථිකය ශක්තිමත් කිරීමට සහ අපනයන පදනම පුළුල් කිරීමට පියවර ක්‍රියාත්මක කිරීමේදී ප්‍රධාන අපනයන මිලෙහි හදිසි පහත වැටීමට මුහුණ දෙන රටකට මූල්‍ය අවධාර අවශ්‍ය විය හැකියි. දැඩි ප්‍රාග්ධන ගලා යාමකින් පෙළෙන රටකට ආයෝජකයින්ගේ විශ්වාසය නැතිවීමට තුඩුදුන් ගැටලු විසඳීමට අවශ්‍ය වෙන්න පුළුවන්. IMF මූල්‍යකරණය වඩාත් ක්‍රමානුකූලව සහ නිවැරදිව සලකා බලලා නියමිත ක්‍රමයකට පහසුකම් සපයනවා. IMF ණය දීම සාමාන්‍යයෙන් නිවැරදි කිරීමේ ප්‍රතිපත්ති ක්‍රියාමාලාවක් එක තියෙන නිසා නියමිත ප්‍රතිපත්ති ක්‍රියාත්මක වෙන බවට ඔවුන් ප්‍රත්‍යක්ෂ කරනවා. IMF එකේ කොන්දේසි මොනවද? රටක් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ණය ගන්න විට මූල්‍ය ආධාර ලබා ගැනීමට හේතු වූ ගැටලු මගහරවා ගැනීම සඳහා එහි ආර්ථික ප්‍රතිපත්ති සකස් කිරීමට එහි රජය අනිවාර්යයෙන්ම එකඟ වෙනවා. ඉතින් මෙම ප්‍රතිපත්ති ගැලපීම් IMF ණය සඳහා කොන්දේසි වන අතරම IMF එක සහතික වෙනවා ණය ආපසු ගෙවීමට රටට හැකි වෙන බවට. ඉතින් ඔය ආකාරයට ඒ ණය ගන්න රටට IMF එක නගින් පනවනු ලබන කොන්දේසි වලට යටත් වෙලා තමයි ණය ගන්න වෙන්නේ. ඉතින් ලංකාව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට ගියොත් අනිවාර්යයෙන්ම අපේ රජයටත් විවිධාකාර කොන්දේසි ගොන්නකට කැමති වෙන්න වෙනවා. ඉතින් මම හිතනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල පිළිබඳ හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. තවත් මෙවැනිම කාලීන දැනුම සමග නැවත හමු වෙමු. ඔබට සුබ දවසක් වේවා.